Welcome to Ipal channel. MC011 වලට ආරාධනා කරන්න එපා. You should not invite. MC01 වලට ආරාධනාවල් දෙන්න යන්න එපා. කොහොමද මේ ආරාධනාවල් එන්නේ? ඇයි අපි මේක කරන්නේ? අපි වරද්ද ගන්න තැනක් මේ. පළවෙනිටම කියන්න ඕන වරද්ද ගන්න යන්න එපා. වරද්ද ගන්න වෙන්නේ වෙන කෙනෙක්ගේ accounts වල ජීවත් වෙන්න යන්න එපා. වෙන කෙනෙක්ගේ successful story එක නියත් යන්න එපා. success story එක අමතක කරන වෙන කෙනෙක් sell කරා කියන ඒවල ජීවත් වෙන්න යන්න එපා. තමන්ගේ මාවත තමන් යන පාත් එක හරියට යන්න හදිසි වෙන්නේ නැතුව. මොකද්ද මේ? ඔයාගේ දැන් අපි පොඩි items විකුණන එහෙමනේ පටන් ගන්න. පොඩි items විකුණනගෙන ඉන්නකොට එකපාරටම ඔන්න high end item මේක විකිනනවා. ලොකු එකක් වෙන්න පුළුවන්. ලොකු ගානක. එතකොට සමහර ලාවට traffic boost වෙන නිසා පරණ item එක විකිනෙන්න පුළුවන්. ඉතින් මොන හෝ අවස්ථාවක හොඳට මතක තියාගන්න තමන්ගේ ස්ටෝර් එකේ ස්ටේටස් එක හරි තැනට එන්න කලින් ඔබ කරනවා කියන්නේ ඔබ high end item එකක් දාලා හරි නැත්නම් ඒක අපි කියන්නේ විකිනෙනවා නම් traffic එක boost වෙලා මොන හරි වෙනවා නම් ගොඩක් දුරට MC01 වෙන්න එන්න පුළුවන්. එහෙම දෙයක් වෙච්ච ගමන් ඒගොල්ලෝ review කරනවා. ඊට පස්සේ understanding එකක් ගන්නවා right මොකද්ද මේ වෙලා තියෙන්නේ. ඒගොල්ලෝ එතකොට case by case handle කරලා තියෙනවා නම් ස්කෑම් කරලා තියෙන කට්ටිය ඉන්නවනම් මම කියන්නේ ලංකාව විතරක් කියලා. හැබැයි හැමතැනම ඉන්නවනම් ඔයාට අනිවාර්යයෙන්ම ඔයාගේ එකත් ඒ ගණනටම තමයි වැටෙන්නේ. මම ඒක ගොඩක් එක්ස්ප්ලেইন කරලා තියෙනවා. ඊට පස්සේ restriction එකක් එනවා. restriction එකෙන් පස්සේ ඒක අපිට දෙයි ගන්න බැරි වුණා suspend වෙනවා. ඔය restriction එක කියන්නේ ගොඩක් දුරට suspension එක වෙන්නත් පුළුවන්. මොකද case by case අරගෙන මේ behavior එක තියෙනවා නම් you will get caught red handed. වන් වැරදක් කරේ නැතත් වෙනවා. ඉතින් ගොඩක් ඔය මම දකිනවා groups වල හැමතැනම කතා කරනකොට මම කිසි දෙයක් කරේ නැහැ. මගේ එක suspend වුණා. මොකද්ද මේ? ඒතර කියනවා activity එක doesn't follow our community guidelines. You are risk for the community. ඔය වගේනේ කියන්නේ. ඒ කියන්නේ කලින් තියෙන cases වලදීටම තමයි ඔයා යන්නේ. මේ ගැන account suspension වල ගොඩක් කතා කරලා දිනවා බලන්න. තව idea එකක් ගන්න පුළුවන් වෙයි. account behavior එක හරි විදිහට තියාගන්න very easily වාට පුළුවන් වෙයි account එක හරි තැනකට ගන්න. ඒතර කාලයත් gradually එක up වෙනකොට gradually යනකොට ඔයාට කිසිම issue එකක් නැතුව ඕන තරම් item ඕන තරම් high end item විකුණ ගන්න පුළුවන්. හැබැයි ඒක හදන්න හරි විදිහට හදන්න ඕන. හරි පාත් එක යන්න ඕන. මේ දැන් මම කියලා දෙන පාත් එකක් තියෙන ඒ පාත් එක වෙන්න පුළුවන්. තව කෙනෙක් කියලා දෙන පාත් මොන හෝ පාත් එක වේවා. මම කියන්නේ මගේ පාත් එක follow කරන්න කියලා. ඒ පාත් එක හරි වේවා gradually build වෙන්න. ග්‍රැජුවල් කියන වචනේත් එක බිල්ඩ් වෙන්න. හිමීට. එතකොට තමයි කාටුනත් තේරෙන්නේ. දැන් අපි වුණත් එකපාරටම ගිහිල්ලා මේ පඩියක් නගින්න යනකොට මම කියන ෆේමස් උදාහරණයක් එක පඩියක් නගලා 10 වෙනි පඩිය නගින්න උඩ පයින්නෝ නම් උඩ පයින්නත් වෙනවා. ඔයාට මේ ස්ටෙප්ස් තියලා යන්න බෑ. වැටෙන්න පුළුවන්. ඇද වැටෙන්න පුළුවන්. ඉතින් හරියට යන්න, හරි ස්ටෙප්ස් එක නගින්න ගොඩක් උඩට යන්නත් පුළුවන්. right too fast too furious අන්තිමට තේරෙන භාෂාවෙන්ම කියන්නේ ඒකයි too fast too furious ඉක්මන් කොටයි කියන එකත් හා ඔබ දන්නවා ඇති කොච්චර වේගෙන් ගියත් අපිට ඒක අවදානමක් තියෙනවා කියලා. ඉතින් එහෙම කරන්න යන්න එපා. වෙන accounts වල ජීවත් වෙන වෙන කෙනෙක්ගේ story එක ජීවත් වෙන්න යන්නත් එපා. තමන්ගේ story තමන් ලියන්න හරියාකාර process එකට යනවා නම් ගොඩක් දේවල් කරගත හැකියි. right හිතනවා දෙයක් ගන්න පුළුවන් නැති කියලා good luck think wisely don't work hard work smart happy selling please subscribe my channel අපේ channel එක ඊපල් hub ඒකත් subscribe කරන්න. යක්ෂකයා channel එක තියෙනවා අන්තිම මේ channel එක තියෙනවා මේ description එකේ mention කරලා තියෙනවා. කැමති නම් එකතු වෙලා ජීවිතේ ජය ගන්න. Thank you for watching. Bring model Sri Lanka. Happy selling.